අමුතු මාළුවෙක්. මේ මූ මොකාද අයියේ? බොම්බෙලි. ඔවුන් කොහෙද අමුතු මාළුවෙක්? අපි දැකලා නෑනේ. බොම්බෙලි කරවල කාලා නෑ. බොම්බෙලි කරවල හදන මාළුවා තමයි යාළුවනේ මේ. මෙන්න ඉන්න බොම්බෙලි මාළු. මං හිතන්නේ ගොඩක් අය මුන්ව දැකලා නැතුව ඇති ඉතින් අයියේ. මං දැකලත් නෑ කියන්නේ. මුහුදු කරේ ඉන්න අය නම් ඉතින් කාලා ඇති නේ නේද? රහයිද මුන්? කොහොමද රහ? රවුම් දාලා බැදින්න ඕන. බැදලා සෝස් දාලා ආ ඉතින් ඔව්. බත් එපා කියයි. එහෙමද? බත් එපා කියයි. බොම්බිලි මාළු. රවුම් කපලා බදින්නලු යාළුවනේ. මුගේ හොට තියෙනවා මාළු දෙන්නෙක් ඉන්නවා. කීයට නැන්ද මුන් අද විකුණන්නේ? දෙන්න 200යි නේ. දෙන්න 200යි. මේ මාළු කූරු දෙන්නම රුපියල් 200 කියන්නේ යාළුවනේ. දෙන්න යන්නෙත් නෑ. ආ. තව මොනවද තියෙන්නේ නැන්ද ළඟ? බොරළුවෝ මී මැටි මේ කිලෝ එක 600යි මේවත් 600යි කිලෝ එක. හ්ම්. බොරළුවෝ මී මැටි ඕන එකක් තියෙනවා. මේ මුන් මොක්කද? ගල් පුළුන්. ගල් ගල් පුලුන්නෝ. ගල් පුලුන්නෝ මී වැටි කුරුවිලි මේක මොකද? බොරළුවක්. බොම්බිලි තියෙනවා. මේ පැත්තේ තියෙනවා යාළුවනේ එක එක ජාතියේ මාළු මොක්කුද වන්දා. මුන් ඇවිල්ලා මේ අර මුහුදු කුකුලා කියන කාලේ. ආ. මී වැටි තියෙනවා. රන්නෝ. ගොඩක් වෙලාවට ගල් මාළු තමයි නේ මේ ඔක්කොම වගේ. යාළුවනේ ඉතින් කනවා නම් මෙන්න මාළුවා බොම්බිලි.